හලෝ කොහොමද ඔයාලට හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න වෙනද වගේම රණුවක් කැලගෙන ඇවිල්ලා තියෙනවා. ඔයාලා ආදරය කරන ඔයාලා ආස කරන ක්‍රාෆ්ට් හදන සින්දු කියන වැඩසටහන ෆන් ෆැක්ටරි. ඉතින් ඔන්න ෆන් එකේ විනෝදෙන් නේද ක්‍රාෆ්ට් හදන්න සින්දු කියන්න පුළුවන් එකම තැන තමයි ෆන් ෆැක්ටරි කියලා කියන්නේ. ඉතින් වෙනද වගේම පුංචි ඔයාලට ෆන් ක්‍රාෆ්ට් එකක් මම අරගෙන ආවා. ඉතින් ඔන්න අදත් වෙනද වගේම අපිට හැමදාම වගේ ඕන වෙන අපිට ඒක අත්‍යවශ්‍ය දෙයක් අපේ ජීවිතේ අපේ තියෙන වැඩ ටික කරගන්න. හරිද? ඒ වගේ දෙයක් තමයි මම අද හදන්න යන්නේ. ඒ අපි කිව්වොත් ඉතින් යාළුවෙකුත් තමයි. ඉතින් එක්තරා යාළුවෙක් තමයි අපිට ඉන්න. හරි. ඉතින් ඒක හදන්න අපිට ඕන කරනවා මේ වගේ paper cups දෙකක්. ඒ paper cups දෙක අපි පාට කරගන්නවා. ඒ නිසා මම safety board එක ළඟට ගත්තා. මම හිතුවා අද අපේ paper cup දෙක එකක් නිල් පාටින් අනිත් එක දම් පාටින් පාට කරගත්තත් හොඳයි කියලා. ඉස්සර වෙලාම අපි ගමු නිල් පාට. හැබැයි මේ නිල් පාට ගාද්දි ටිකක් පරිස්සමින් ගන්න ඕනේ. දන්නවද? ඔයාලට පේනව නේද මේ පුංචි කොටසක් වෙන් වෙලා තියෙනවා මෙතන. මෙන්න මේ කොටසින් පහළ තමයි අපි පේන්ට් කරගන්න ඕනේ. ඉතින් පේන්ට් කරද්දී එතන පරිස්සමින් මේ පැත්තට වෙන පේන්ට් කරගෙන හිටියනම් හරි වෙන්නේ මේවා. ඔයාලට පුළුවන් මේ කොටස පාට කරගන්න. මට හිතුණා මේ කොටසත් පාට කරත් හොඳයි කියලා. ඒ නිසා මම පාට කරගන්නවා. හරි. ඔන්න ඉතින් අපි දැන් එක කප් එකක් පාට කරලා ඉවරයි. අනිත් එක මම මොන පාටින්ද පාට කරනවා කිව්වේ? දම් පාටින්. හැබැයි දැන් මං ගාවද දම් පාට නෑනේ. ඉතින් මං හදන්නේ දම් පාට හදන්න. ඔයාලා දන්නවනේ මම පාට හදන්න හරි ආසයි කියලා. ඉතින් අපි නිල් පාටට රතු පාටින් පොඩ්ඩක් එකතු කරලා තමයි දම් පාට හදාගන්නේ. තව නිල් පාට එකතු කරමු. අපි ටිකක් වෙනස් විදිහේ දම් පාටක් හදාගත්තා. අපි දැන් ඒකත් අර කලින් වගේම කප් එක මේ විදිහට පාට කරගමු. අපි paper cups දෙකම පාට කරගෙන ඉවරයි. දැන් අපිට තියෙනවා මෙන්න මේ දෙක වේලනකන් ඉන්න. හරිද? මේ දෙක වේලුණාට පස්සේ තමයි අපිට අපේ ඉතුරු වැඩ ටික කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ නිසා මම හිතුවා මේ දෙක වේලනකන් ඉක්මනට ගිහිල්ලා ලස්සන සින්දුවක් කියලා පුංචි බ්‍රේක් එකක් අරගෙන ආවත් හොඳයි කියලා. එහෙනම් අපි ලස්සන සින්දුවකුත් කියලා බ්‍රේක් එකකුත් අරගෙන එමු අපේ ක්‍රාෆ්ට් එකේ ඉතුරු වැඩ ටික කරන්න. හරි, දැන් තියෙන්නේ සින්දු කියන වෙලාව. ඉතින් ක්‍රාෆ්ට් හදලා මහන්සි නම් අපි දැන් සින්දුවක් කියලා අපි
ආයෙමත් අපේ එනර්ජි බූස්ට් කරගන්න ඕනේ නේද? හරි එහෙනම් අපි ලස්සන සින්දුවක් කියමු. බලන්න මේ සින්දුව කලින් ඔයාලා අහලා තියෙනවද කියලා අනිවාර්යෙන් අහලා ඇති. මෙන්න මේකයි සින්දුව. මේ ගසේ බොහෝ පැණි දොඩන් තිබේ පැහිලා ඉදිලා බිමට නැමිලා බර වෙලා අතු මල්ලිටයි මටයි ගෙඩි දෙකක් ඇති වැඩිය කඩන නරක ළමයි එම නොවේ අපි. හරි ඔන්න ඉතින් යටින් වචන ටික යනවා මාත් එක්කම කියන්න. මේ ගසේ බොහෝ පැණි දොඩන් තිබේ පැහිලා ඉදිලා බිමට නැමිලා බර වෙලා අතු මල්ලිටයි මටයි ගෙඩි දෙකක් ඇති වැඩිය කඩන නරක ළමයි එම නොවේ අපි. ආයෙමත් කියමු. මේ ගසේ බොහෝ පැණි දොඩන් තිබේ පැහිලා ඉදිලා බිමට නැමිලා බර වෙලා අතු මල්ලිටයි මටයි ගෙඩි දෙකක් ඇති වැඩිය කඩන නරක ළමුන් එම නොවේයි අපි. හරි එහෙනම් ඉතින් ආයෙත් දවසක ලස්සන සින්දුවකින් හම් වෙනකන් අපි ක්‍රාෆ්ට් එක හදලා ඉවර කරමු. හරි ඔන්න ඉතින් ලස්සන සින්දුවකුත් කියලා පුංචි බ්‍රේක් එකකුත් අරගෙන අපි ආයෙත් එකතු වෙන්නේ ෆන් ෆැක්ටරිත් එක්ක. දැන් අපි හදන්නේ අපේ ක්‍රාෆ්ට් එකේ ඉතුරු ටික හදන්න ඕනේ. ඉතින් අපි පාට කරගත්ත පේපර් කප්ස් එක දැන් වෙලිලා තියෙන්නේ. ඔව් බොහෝ දුරට වෙලා තියෙන චූට්ටයි තව තියෙන්නේ. ඒක ප්‍රශ්නයක් නෑ. අපි දැන් අපේ ක්‍රාෆ්ට් එක හදන්න පටන් ගමු. අපිට ඕන කරනවා ඊට පස්සේ කතුරක්. හරිද? කතුරක් අරගෙන ඊට පස්සේ අපි මේක මේ විදිහට කපන්න ඕනේ. බලන්න පොඩ්ඩක් ඉතුරු වෙන විදිහට අන්න මේ විදිහට කපනවා. පුංචි හැඩයක් එන්න වගේ තමයි අපි මේක කපන්නේ. ඊට පස්සේ මෙන්න මේ පැත්ත මෙහෙම කපා ගත්තා වගේ හරියටම ඒකට විරුද්ධ පැත්ත තියෙන්නේ. ඒ පැත්තත් අපි ඒ විදිහටම කපා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ වැඩිපුර කොටස් දෙක කපලා අයින් කරනවා. ඊට පස්සේ අපි මේක මෙන්න මේ විදිහට නමනවා. ඔන්න නින්න අපේ යාළුවා. දැන් අපි මේ කොටස් දෙක පැත්තකින් තියාගන්නවා. මොකද අපිට මේ කොටස් දෙක පොඩි වැඩකට තව ඕන වෙන නිසා. දැන් එක යාළුවෙක් එහෙම කපා ගත්තා. අනිත් යාළුවවත් ඒ විදිහටම කපා ගන්නවා අපි දැන්. බලන්නකෝ අපේ මේ යාළුවා ඔයාලා දැන් අඳුරනවාද කියලා. ඔන්න මේකේ ලියන්නයි යන්නේ ඉලක්කම් ටිකක්. කවුද මේ ඉන්නේ? ඔරලෝසුවක් නේද? අපි දැන් අනිත් එකෙත් ඒ විදිහටම අංක ලියනවා. හරි. ඔන්න අපේ යාළුවෝ දෙන්න දැන් හරි. හැබැයි යාළුවෝ දෙන්නගේ තව පොඩි වැඩ වගේක් තියෙනවා. අපි දැන් මේ දෙන්නට කටු දෙකක් හයි කරන්න ඕනේ නේද? පෑ කට්ටකුයි මිනිත්තු කට්ටකුයි ඕනේ. කැමති නම් තප්පර කට්ටකුත් දාගන්න පුළුවන්. ඉතින් මං චූටියට කටු දෙකක් කපන්නයි යන්නේ. පාට දෙකෙන්ම.
බලලා ඔයාලට පුළුවන් අවශ්‍ය මිනුම් වලට මේක කපා ගන්න. ඔන්න හරි. මේකේ කටු දෙකනේ. ඊට පස්සේ අපි නිල් පාටිනුත්. හරි. අපි දැන් නිල් පාටිනුත් කටු කපා ගමු. මේ උස ප්‍රමාණයටම ගන්න පුළුවන්. ඔන්න ඉතින් අපි අපේ ඔරලෝසු දෙකේ වැඩ ටිකක් ඉවරයි. තව ටිකක් තියෙනවා. දැන් අපි දැන් මේ අපේ ටය කට්ටයි මිනිත්තු කට්ටයි අපි මේ ඔරලෝසු හයි කරගන්න ඕන නිසා මං ගෙනාව මෙන්න මේ වගේ කට්ටක් මෙන්න මේ ඔරලෝසු මැදින් පොඩ්ඩක් සිදුරු කරගන්න කියලා හිතාගෙන ඉතින් පුංචි ඔයාලා මේක තනියම කරන්න යන්න එපා. අම්මගෙන් හරි තාත්තගෙන් හරි අනිවාර්යෙන්ම උදව් ගන්න. සිදුරක් හදාගෙන මම ටිකක් විශාල කරගන්නවා. ඒත් එක්කම අපි අපේ පෑ කට්ටයි මිනිත්තු කට්ටේ ඒ වගේම පුංචි සිදුරු දෙකක් හදා ගන්න ඕනේ. සිදුරු හදද්දි බලාගෙන මොකද මේක ගොඩාක් හීනි නිසා ඉරෙන්න පුළුවන්. හදාගත්තා. ඊට පස්සේ අපිට ඕන කරනවා මෙන්න මේ වගේ පයිප් එකක්. බලන්න. ඒකට කියන්නේ පයිප් ක්ලීනර් කියලා ඇත්තටම. අපිට මේක ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා මේකට. මේ අපි පෑ කට්ටයි මිනිත්තු කට්ටයි මේකට සවි කරගන්න. දැන් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ කටු දෙක දැනින් තියන්න ඕනේ. ඒක මෙහෙම යට පැත්තෙන් අපි ඇතුළට ගන්නවා. අරගෙන මෙන්න මේ පයිප් ක්ලීනර් එකේ තියෙනවා කම්බි කෑල්ල. ඒ කම්බි කෑල්ල ඇතුළට අපි අර හදාගත්ත සිදුරෙන් මේ මිනිත්තු කට්ටයි පෑ කට්ටයි ඇතුල් කරනවා. මෙන්න මේ විදිහට. යටින් කපා ගමු. කොට අපිට ලේසි. ඊට පස්සේ අපි අනිත් එකත් මේ විදිහටම ඇතුළට දා ගන්න ඕනේ. ටිකක් මේක කරන්න අපහසුයි. මොකද අපි සියුම් සිදුරකින් මේක දාගන්නේ ඇතුළට. ඉතින් එතකොට අනිවාර්යයෙන්ම පුංචි ඔයාලා මේක හදනකොට ගෙදර අම්මගෙන් හරි තාත්තගෙන් හරි උදව් ගන්න. හරිද? දැන් අපි සිදුරු ටික ඔක්කොම හදාගෙන ඉවරයි. දැන් අපිට ඕන කරනවා මෙන්න මේ වගේ පයිප් ක්ලීනර් එකක්. මේ පයිප් ක්ලීනර් එක හරහා තමයි අපි මේ පැය කටු මිනිත්තු කටු අපේ මේ ඔරලෝසු වලට සවි කරගන්න යන්නේ. ඉතින් ඔන්න මම ගෙදර ඉඳන්ම මෙන්න මේ වගේ පොඩි කොටස් දෙකක් හදාගෙන ආවා අපිට කාලේ ඉතුරු කරගන්න ඕන හින්දා මම කියලා දෙන්නම් ඒක හදන විදිය. මේ තියෙන්නේ මෙන්න මේ වගේ මේ මුල කොටසේ මේ තියෙන වූල් ටික මම ඉවත් කරගෙන තියෙන. එකට ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් මෙහෙම කොටසක් කපලා ගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට මේවා මේ ඉවත් කරගන්න පුළුවන්. හරිම ලේසි. හරි. ඉතින් ඔන්න මම දැන් මේ වූල් එක මේ තියෙන අපි ඉවත් කරගත්ත කොටසට අපි මේ සිදුරු කරගත්ත මේ පෑ කට්ටයි මිනිත්තු කට්ටයි දැන් මේ විදිහට දානවා. විදිහට දාලා පැති දෙකකට දාන්න. මෙන්න මේ විදිහට. දාලා අපි ඔරලෝසුව ඇතුලෙන් මේ විදිහට මේක දාලා යටින් අපි හොඳට මේක නවා ගන්නවා. මෙන්න මේ විදිහට. නවා ගන්නවා. නවාගෙන මේක එහෙ මෙහෙ යන්නේ නැති වෙන්න ගැලවෙන්නේ නැති විදිහට ඔයාට කැමති විදිහකට මේක නවා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙන්න මේ උඩ කොටසත් මෙන්න මේ වගේ ලස්සන රවුමක් වෙන විදිහට වටේට රවුමට මෙන්න මෙහෙම නවා ගන්නවා.
ඔන්න තියෙනවා අපේ ලස්සන ඔරලෝසුව. දැන් අපි අනිත් නිල් පාට ඔරලෝසුවෙත් ඒ විදිහටම මේක හදමු. අපි ඉස්සෙල්ලාම දාමු. ඊට පස්සේ මේ කට්ට දාමු. දාලා දැන් දැන් යාළුවන්ට තේරෙනවනේ මේක හදන විදිහ. ඊට පස්සේ අපි මේක ඔරලෝසුව ඇතුලේ ඇතුල් කරලා ඉස්සලාම යට කොටස අපි නවා ගන්නවා. හොඳට මෙන්න මේ වගේ නවා ගන්නවා. මේක එහෙ මෙහෙ යන්නේ නැති වෙන විදිහට. නමාගෙන මේ උඩින් මේක මෙන්න මේ වගේ ලස්සන බෝල් රවුමක් ආකාරයට අපි වටේට නවා ගන්නවා. හරිම ලේසි. ඉතින් පුංචි ඔයාලට පුළුවන් මෙන්න මේ දේ කරද්දී නම් අනිවාර්යයෙන්ම අම්මගෙන් හරි තාත්තගෙන් හරි උදව් ඉල්ල ගන්න පුළුවන්. හරි ඔන්න ඔය විදිහට තමයි අපි අපේ ඔරලෝසු දෙක හැදුවේ. ඉතින් අපි මේක පොඩ්ඩක් ලස්සන කරගත්තොත් හොඳයිනේ නේද? ඉතින් මම හිතුවා මං ගාව තියෙනවා සුදු පාට පේන්ට් එකක්. සුදු පාට පේන්ට් එකෙන් අපි පුංචි ඩොට්ස් ටිකක් තියමු මේකේ. මෙහෙම. පස්සේ මං ගාව තියෙනවා තරු කාඩ් එකක්. ඔයාලට ඉස්කෝලේදී එහෙම ක්ලාස් එකේදී එහෙම මේ තරු හම්බ වෙනව නේද හොඳට වැඩ කරාම. ඉතින් මං හිතුවා අපේ මේ ලස්සන වොච් එකටත් අපි yellow color වලින් තරු ටිකක් තියමු. අන්න අපි ලස්සන වොච් දෙකක්ම හදාගත්තා. එක වොච් එකක් ඔයාලට අනිත් වොච් එක මට. ලස්සනයි නේද? ඉතින් ඔයාලට පුළුවන් පේපර් කප් එකකින් මේ වගේ ලස්සන වොච් එකක් ගෙදරදීම හදාගන්න. පුළුවන් නම් හදලා මටත් එවන්න. හරිද? හරි ඉතින් ඔන්න ඔයාලට පුළුවන් මේ වගේ ලස්සන ක්‍රාෆ්ට් හදන්න, ෆන් එකේ වැඩ කරන්න, ෆන් එකේ ලස්සන සින්දු කියන්න. හැමදාමත් ෆන් ෆැක්ටරි එකේ එකතු වෙනත් එහෙම රන්මවකි. ආයෙමත් දවසක එන්නම් පුංචි ඔයාලට ලස්සන ෆන් ක්‍රාෆ්ට් එකකුයි ලස්සන සින්දුකුයි අරගෙන. එහෙනම් මම යනවා. බයි බයි.